K7 eats. noodles පැකට් 3ක් අරන් තියෙනවා. මාගරින් ග්‍රෑම් 50ක්. පැකට් එකේ තිබුණ curry powders ටික අරන් තියෙනවා. සුදු ලුණු මේ විදිහට chop කරගෙන තියෙනවා. බී ලුණු මේ ආකාරයට කපාගෙන රවුම් ආකාරයේ පෙති ගලවගෙන තියෙනවා. noodles ටික මේ ආකාරයට පොඩියට කඩා ගන්න. ඒකට curry powder ටිකයි chop කරගත සුදු ලුණු මාගරින් දමා ගන්න. නටන තෙක් උතුරවාගත් ජලය noodles ටික වැටසෙන තුරු දමා ගන්න. මේ ආකාරයට හොඳින් කලවම් කරගන්න. මාගරින් ටික හොඳින් දිය වෙන්න ඕනේ උතුරන වතුරේ. විනාඩි 3ක් පමණ මේ විදිහට වහලා තියන්න. දැන් මෙය අවශ්‍ය භාජන වලට දමා ගන්න. කලින් සකස් කරගත් ලුණු රවුම් ටිකගෙන මේ ආකාරයට සරසා ගන්න. K7 eats.